හලෝ හලෝ ඉතින් බං මොකෝ වෙන්නේ? ඉතින් බං මං උඹලට කිව්වා වලව්ව දෙවෙනි වීඩියෝ එක ගේනවා. ගේම් එක සම්පූර්ණයෙන්ම ගහන වීඩියෝ එකක් අනිවාර්යෙන්ම ගේනවා කියලා. ඉතින් යාළුවෝ වීඩියෝ එක ගෙනාවා කියන් බලමු. එහෙනම් අපි වීඩියෝ ඇතුලෙන් සෙට් වෙමු. ප්ලේ මං මේව කරලා තිබ්බේ ඔයාලා හදා ගන්න ඕනේ එක ගැම්මටම. ඉතින් බං අද ආවා හරිද? අද සින්දු දාන්න වෙන්නේ නෑ PC එක කැල්ල හරිද? කැල්ල කියන්නේ ඩේටා නෑ හරිද? සින්දුවක් දාන්න වෙන්නේ නෑ මහත්තයෝ. මෙන්න මේ අරගන් බං. අද නම් මං මේ දිනන නෑ අර දවසේ ලව්ව දෙක හරිද? මං බං මේ චැනල් එකේ වීඩියෝ එක වෙනස් කරන්න හිටියේ. මේ චැනල් එකේ පෝස්ට් එක වෙනස් කරන්න නැති මම වෙනස් කරන්නේ නෑ බං. ඉතින් බං ගැම්මටම පොඩි ඉඳපන් ඈ. ඔය ඉතින් ගැම්මටම සද්ද තිබ්බොත් ගණන් ගන්න එපා බං හරිද? ගණන් ගන්න එපා කියන්නේ කොල්ලෝනේ කොල්ලෝනේ. ඔයි මේ බලහන් හරිද? ටික දවසකින් ඉඳන් මගේ ෆෝන් එකේ Free Fire video ගේන්න බෑ හරිද? සවුන්ඩ් මොකක් හරි වෙලා මේ සවුන්ඩ් සෙට් එකට කෙලවෙනවා. Free Fire නෙමෙයි. ඉතින් දැන් අදට මේක බලහන්. Free Fire video එකක් අනිවාර්යයෙන්ම ගේනවා. උඹලට මං අප්කමින් වීඩියෝ සෙට් එකක්ම ගේන්න හිටියේ. කරන්න දෙයක් නෑ බං ඉතින්. මට ලයිව් වෙන්න විදියක්වත් නෑ. ලයිව් වෙන්න කොහොම හරි බං කවදා හරි එනවා. උඹලට ගේම් එකේ සවුන්ඩ් ඇහෙනවද දන්නේ නෑ. ඉතින් බං මේක ලයිව් වෙන්න බෑ මේ ෆෝන් එකේ හරිද? ඒක මේවා හෙන වෛරස් යා. මේ උඹලට හදාගෙන ඉවර වෙලා ලයිව් වෙන්න බලන්නම් ගැම්මට. මං මේ එක පාරක් ගැහුවනේ පොඩ්ඩක් පුරුදුයි හරිද? අඩෝ දෙකක්ම තියෙනවා බං. අපෝ මූසල සද්දේ බලහංකෝ. මේ ක්‍රෝබා ඕනේ නෑ හරිද? මං කරන විදියට කරපන්. උඹලට කැප්ටන් ඩී අයියත් එක්ක කරන තව සුපිරි වීඩියෝ එකක් එයි ඉස්සරහට බලන් ඉඳපන් හරිද? චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාපන්. ඕයි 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 ඒ පලයන් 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 පලයන්. කවුද බං ඒ මෝඩ ඇසි එකයි කතා කරන්නේ? ඇවිල්ලා ඇයි උඹට අමාරුද ආ? අල්ලපන් ඕයි ඕයි හූ. මේක බං ගොන් ආතල් ගේම් එකක් හරිද වලව්ව. මෙතන තියෙනවා කොයින් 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 50,000ක් එකතු කරලා ගිෆ්ට් අම්මට උඩු ඕයි ඕයි දැක්කලු බං. අපිට පුක දිහාංග දැක්කහම ඈ දැක්කහම ලොකුද එයා. අපිට මැහැල්ලිද කවුද බං? ඒ අද HP ටික අඩු කරගන්න බෑ මේකේ කොහොම හරි. පට හතරක් තියෙනවා බං. හතරක්ම තියෙනවා. ඔය ළඟ ඉඳලා තියෙන ඔය දැක්කෙත් නෑ. ඒ මේ ගෑණි බලහන්කො මේ. ඔයි අඩා මේ ඔයි ලාච්චු අරින්න බලන් බං. ගියා ගියා බඩු ගෑලු. මේ මේ ගෑණිත් එක්ක බෑ හරිද? උඹලා ගිහිල්ලා සෙටින් වලින් මෙන්න මූ අයින් කරා. ඔන්න ඔහොම මං වගේ. හරිනේ. කෝ අයින් යන්කෝ. මෙන්න මේ මොකක් හරි කරපන් හරිද? වැඩි හරි අඩු හරි කරපන් එතකොට හරි. ඒ ඇයි බං ඒක වෙන්නේ නැත්තේ ඇයි කියලා කියහන් කවුරු හරි දන්න එකෙක් ඉන්නවනම්. ආ හරි හරි බං. ලංකාවේ ගේම් කොහොමත් අවුල් පොඩ්ඩක් හරිද? පොඩ්ඩ පොඩ්ඩ. ඇයි බං ඒක ආ හරි. මට ට්‍රැකනේ බං හොඳටම. ඔන්න සිංහල සින්දුවක් අහන්න තියෙන ගැම්මට. දෙවනි මහලේ නාගමුල. දැන් බං අර ගෑණි නෑ හරිද? දැන් අපිට අතලේ සල්ලි ටික ගන්න හරි. හතරක් හරි යාළුවේ. පොඩ අරන් පලයන් හරිද? එතකොට තිබ්බොත් අපිට මේ මෙතන ජොකා නැති පොර ඉන්නවා. අර ඌ යනවා බං. උගේ අම්මට ඇහුන් නැති වුණත් ගණන් ගන්න එපා වීඩියෝ එක බලපන්. අම්මට මෙතනක් තියෙනවා බං. අඩෝ අරු ඇතුළට ගියා ආවේ නෑ ජොකා නැති පොර. ඒ වරෙන් එළියට ඕයි. ඒ වර පර බල්ලා. ජොකා නැති බල්ලා. ඒ වෙන්නේ නෑ නේ වරෙන් වරෙන්. වරෙන් වරෙන් වරෙන්. මූ ආච්චිට හාල් කරනවද මෙච්චර? ඈ.. දැනෙනවද? මට උඹේ ජීවන සුන්දර මෝඩ යකෙක් බං. කවුද බං මේ ගේම් හැදුවේ එකා? ඕයි මේ අත නැති වුණානේ බං. ඇයි ඒ? ඕයි අත නැති වුණා බං. ඒ හැමනේනු. අයියෝ. ඒ අත නැති වුණේ ඇයි බං? ඔන්න ආයි ආවා. ශ්‍රී ලංකාවේ ගේම් වල අවුල ඈ. අවුල කියන්නේ කිරිම අවුල. කිරිම කියන්නේ හොඳම අවුල. අම්මට මේ ඒක දාලා ඉවරලා එතෙන්දි පොඩ අත නැති වෙනවා. මොකද නිකන් සාක්කුවේ තියෙන සීන් එකක් තියෙන්නේ. ඒ පහක් කොහෙන්ද? 1 2 3 4 අම්මට පහක් තියෙනවා. වාසි වාසි කොහොම හරි. ඒ දැන් මෙතනින් ජෝකා නැති පොර ඉන්නවනේ. මීට පැන ගන්න ඕනේ මෙතනින් හරිද? ගේම් එක බග් අම්මට මේ රංකාසියක් අර උඩ තිබ්බනේ බං. අම්මට වාසිම දේවල් ටිකක් තියෙන. මේ මැණික නම් වැඩක් නෑ දැන් හරිද? ඔන්න ඔතනින් හල්ලලා දාපන්. අර පොර එන්නේ නැද්ද ඔහෙ මෙතනින් එහානේ? වලව්වේ ආරක්ෂකයද කවුද? ඌ එන්නේ නෑ මේ හැරි හරිද? හරි කොයින් එකක් තව තියෙන්නේ. අඩේ බිල්ලත් ගැහුවා මේක මතකද? මේ ළඟදි වීඩියෝ එක දැන් ලයිව් එක ආවේ. තව කොහොම හරි ඕනේ අපිට. බලමු බලමු. අනිවාර්යෙන්ම උඹලා ගැහුවද කියලා ඉවර කරාද කියලා කමෙන්ට් එකක් දාන් හරිද? නිකන් තියෙන ලයික් බටන් එකත් ඔබාගෙනම පලයන්. අඩෝ පොඩ්ඩක් ලැග් වෙනවා බං වලව්ව. වලව්ව නෙමෙයි මාව ලැග් වෙනවා. වලව්ව ලැග් වෙන්න උඹ හිතුවද? වලව්වට ඉන්ටර්නෙට් අවුල් හරිද? ගණන් ගන්න එපා වලව්වට ඉන්ටර්නෙට් අවුල් හොඳටම. වලව්වට ඉන්ටර්නෙට් නෑ. මම මේ මට හුඩු නෑනේ බං. ඕයි තව එකයි ඕනේ මෙතෙන්ට. මෙතෙන්ට එකයි ඕනේ. ආ අර ඒ ලාච්චු වෙලා තියෙන බං. මෙහෙ බැලුවේ නෑ පොඩ්ඩක්. මේදි මේක බලමු මේක බැලුවද? බලලා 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 බොක්ක. සින්දු දාන්න ඕනේ නෑනේ අයියා. චිල් එකේ. ඒ මේ මෙතනින් යද්දි මොකක් හරි වෙනවනේ බං. ටින් මේ ඕගන් එකද කොහෙද මේ වෙන්නේ? ඕයි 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 ඕයි. ඒ ජොකා නැති පොරේ ඉන්නවා බං. ජොකා නැති පොර. ඇයි බං මේ ටින් ගාලා වදින්නේ මෙතන? 10යි එතකොට මම එනකන් දැන් කාසි හරිද? මෙතන පහක් තියෙනවනේ. ඒ අරුව අතෙන්ට වෙලා ඉන්නවනේ බං යන්න. ඒ වරෙන් වරෙන් වරෙන්. හරි වරෙන්කෝ. හරි වරෙන්. ආ වරෙන්. ආ වරෙන්. ආ ආ වරෙන් ඉතින්. වරෙන්. ඒ මූ පල්ලෙහාටත් එනවා ඕයි. වරෙන් ඉතින් වරෙන්. වරෙන් වරෙන්. ආ වරෙන්. වරෙන් ඉතින් ආ. ආ වරෙන්. මෙතනින් එහා පොර එන්නේ නෑ හරිද? යා අර කිව්වාගේ මූ කොයින් ගන්න එන්නේ නෑ හරිද? මේ ඕගන් එක නම් විශාල කරදරයක් වෙනවා ඈ. ඉතින් බා ඕගන් එක විශාල කරදරයක් කියලා ගන්න එපා. සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන පලයන්. ඒ ඒ මහල්ලා මහල්ලද කවුද බං මුගෙන? උඹ පලයන් ටික වෙලාවකට අපි මෙහි පොඩ්ඩක් සංචාරයක් දාලා එන්න. ඉතින් බං නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන පලයන්. මහල්ලාගේ ෆෝන් එකෙනුත් දාගෙන පලයන් ලයික් එකක් එහෙම. දැන් වලව්ව ජනප්‍රිය නැති වුණාට මට මේක කරන්න එන්නේ නැහැ. අන්න අර අරු යන මේ ජොකා නැති පොර යනවා. අඩෝ වොයිස් රෙකෝඩ් ඇහෙන්නේ නැද්ද දන්නේ නෑ මුල් ටිකේ ඇහිලා නැති වෙයි. ගණන් ගන්න එපා ඒත් ගණන් ගන්න එපා. මූ එන්නේ නෑ බං.. අනිත් ආච්චිට හාල් ගන්නවත් දන්නේ නෑ. මේ කොයින් තියෙන තැන නැද්ද? මේ අම්මට බෑග් ෆුල් බං. පොඩ්ඩක් මේ හරියට එද්දි මං අර එහෙම පයින්නට ටක් ගාලා. ඒ ඒ පලයන්කෝ හුත්තෝ මගේ පොඩි යාළුවෝ නෙළමු දෝලු කියලාද කොහෙද අහන්නේ? පොඩ්ඩි ඉඳහන් මං මේකත් දිනනවා හරිද? මේ වලව්ව AC හරිද? AC. AC කියන්නේ PC bro. PC නෙමෙයි බං ගහන්නේ මොබයිල් බ්‍රෝ. අඩෝ තව ඕනේ දෙකයි බං. ගැම්මට කොයින් දෙකයි ඕනේ තව. ඉතින් යමන් හරිද? යස් හරිද ඊසි ආ හරි. යකා මෑන්ටත් කියලා දුන්නේ මම හරිද බං? හරි මෙඩියක් ගහගත්තා. මෙඩියක් හරි කොහොම හරි. මොකක් හරි එකක් ගහගත්තා ටක් ගාලා. අම්මට මෙතන අරින්න පුළුවන්ද බං? ඒ මං අද දන්නේම. මේ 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 ගල් දොරට ගියේ නෑ. ඒක ඇතුළේ කොයින් එකක් කොයින් දෙයක් තියෙනවා. හප්පා ඉන්නවා හරිද මේ හරියේ? කොයින් එකයි හරිද? ශාබලත් කාසි පමණි. ශාබලත් කාසි පමණි යාළුවේ. කොයින් මේ හරියේ නෑ. මේ පොල්ල නම් ඕනේ නෑ දැන්. කමක් නෑ තියාගමු මේ මෙටිය හදා. මෙතන තියෙන්න ඕනේ කාසියක් හරිද? මෙතන කාසියක් තියෙන්න ඕන. පොතේ හැටියට තියෙන්න ඈ නෑ කියන්. බිල්ලගේ නම් තිබ්බ එතන කාසියක්. කෝ බං කාසි? ආ මෙතන බලමු මෙතන බැලුවේ නෑ නේ. හෙනයක් ගැහුවද බං එකපාරට අපේ ගෙදරට? සිරාවට හරිද? හෙන ගහන සත් යාළුවේ මේ ඉතුරු වීඩියෝ සෙට් එක ගේන්නම් වීඩියෝ ගේන්න වෙන්නේ නෑ. අකුණු කරනවා හරිද? එහෙනම් ගිහින් එන්න ආදර. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු.